ඒ කන දිගු අත හප කන බල්ලා සෙට් වුණොත් වෙන්නෙම රජ යම පල්ලා. අතු ගෙදිලා මෝරන්නේ දල්ලා. කිසිම නසන්නේ සැප තාමත් මේ කොල්ලා. මුන්ගේ කල්ලි මරන් හන්දි ගානේ පුරව මුනට දැකො දෙන්නවලු හැබැයි යන්නේ ඔරවන්. සද වාලා ඉන්නේ පාඩුවේ දැන් පොරවන්. පොලිස් රේඩර් වදින් නැත්තන් අපිත් හොඳ පොරවල්. මාරගම ජනාධිපති පාසල මගේ එවුන් තාමත් හිත ගාවම. පණ වගේ තාමත් ඒ කාලය ආස යයි දෙන්න බුදු මැදුර ගාවට. මං පිස්සෙක් මට තාමත් සාලෝල විසේ. අපි කැස්සේ දැනගෙනමයි පළපළ ලිතේ දැනු බැස්සේ අරගෙනම පැන පොත අත් ගම හොල්ලන් යන්න ආසයි තාමත් රට වටේ. නෑ හති දැකලවත් නැති දුවනව මම තාම කොන්ඩ තැති බලන් අපේ හැටි ආයේ ආස යන්න කඩන් චැලි වලින් මෙහෙ බැමි. ඉතින් හම්බෙමු සතුටින් මුට්ට ආයේ කොහේ හරි. මම දැක්ක දෙවෙනි තෙද ඇඬුවා. අපි ඇද්ද සතුට දුකෙන් මිදුණා. අපි නැතත් මඩුව තාම තිබුණා..